මේ පුංචි දරුවගේ ඇස් දෙක කහම කහ පාටයි. එහෙම වෙලා තියෙන මේ අක්මාව සම්බන්ධ ප්‍රශ්නවලදී මුලින්ම ඇස් තමයි කහ පාට වෙලා තියෙන්නේ. ඉතින් මේ දරුවෝ කොච්චර අපහසුවෙන්ද ඉන්නේ කියන එක ඔයාලට තේරෙනවා ඇති, ඔයාලට දැනෙනවා ඇති. අපිට පුංචි වේදනාවක් උහුලා ගන්න බැරුව අඬන අපි මේ පුංචි දරුවා කටින් කියා ගන්න බැරුව කොහොම වේදනාවක් උහුලනවද කියලා ඔයාලට හිතා ගන්න පුළුවන්. හරි. මේ යොමු කරන හැම ඇකවුන්ට් ඩීටේල්ස් එකක්ම හැම විස්තරයක්ම මේ අම්මගේ සහ මේ තාත්තගේ. එතකොට ඔයාලා යොමු කරන මුදල් හරියටම වැටෙන මේ අම්මගේ ගිණුම් අංකයට. අපි හැමෝම මේ වෙලාවේ අලුත් අවුරුද්ද සමරනවා. හැබැයි අලුත් අවුරුද්ද සමරන්න තියා තමන්ගේ එකම චූටි පැටියාගේ ජීවිත දානය ඉල්ලන ගමන් එක අම්මා කෙනෙක් කඳා වැළපෙනවා. මොකද අක්මා බද්ධයක් කරන්න තියෙනවා මේ පුංචි දරුවට. ඉතින් කෝටි එකහමාරක වගේ මුදලක් සැත්කමට යනවා. ඉතින් ඉතාම අසරණ තත්ත්වයක ඉන්නේ මේ වෙලාවේ. කියා ගන්න බැරි තරම් මේ අම්මා. මොකද මට කිව්ව විදිහට මේ අම්මයි තාත්තයි කඳුළු හෙළපු තරම් මේ දරුවගේ ජීවිතය වෙනුවෙන්. ඉතින් කල්ලි ඉඳන් ආවේ රුපියල් ලක්ෂයක මුදලකට අද මෙතෙන්ට ආවම මට ඒක ගන්න හිතෙන්නේ නෑ. ඉතින් මම කැමතියි මේ මුදල ආයෙම දෙන්න අපේ.